හායි කොහොමද? ඔන්න අද අපි මල්ගෝවා කරියක් තමයි හදන්න යන්නේ. ඉතින් මුලින්ම මේ විදියට මැටි හට්ටියක් ලිපේ තියලා අපි ඒකට තෙල් ටිකක් එකතු කර ගන්නවා. තෙල් ටික රත් වෙගෙන එනකොට අපි අබ ටිකක් එකතු කරලා අබ ටික පුපුරගෙන යද්දී කපාගත්ත ලුණු, ඒ වගේම කරදමුංගු කරාබු නැටි, රම්පේ කරපිංචා එකතු කර ගන්නවා. ඊළඟට මම තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකකුත් එකතු කරගත්තා. ඉතින් ඔයාට පුළුවන් garlic powder, ginger powder උනත් එකතු කරන්න. ඊළඟට අපි එකතු කරේ අමු මිරිස් සහ තක්කාලි. දැන් මේ ටික හොඳට කලවම් කරලා අපේ තක්කාලි ටිකක් ඉදෙනකන් අපි උයා ගන්නවා ලුණු ටිකකුත් එකතු කරලා. ඉතින් මේ විදියට ටිකක් වෙලා ඉදුණාට පස්සේ අපි ස්පයිසස් තමයි දැන් එකතු කරන්නේ. කහ කුඩු, අමු තුන පහ, ඒ වගේම බැදපු තුන පහ තමයි මම එකතු කරගන්නේ. මේක කිරට උයන නිසා මම මිරිස් එකතු කරන්නේ නැහැ. දැන් මේ ටික හොඳට මේ විදිහට කලවම් කරලා අපි ඊළඟට එකතු කරගන්නේ සෝදලා අපි පැත්තකින් තියාගත්ත මල්ගෝවා ටික. ඉතින් මල්ගෝවා ටික එකතු කරලා අපේ පහේ මිශ්‍රණය හොඳට මල්ගෝවා වල දැවටෙනකන් අපි මේ විදිහට කලවම් කරගන්නවා. ඉතින් මල්ගෝවා ටික අපි තැම්බෙන්න දෙන්නේ ගෝවා වල තියෙන වතුරෙන්ම තමයි. අපි වතුර එකතු කරන්නේ නැහැ අමුතුවෙන්. ඊට පස්සේ මේ විදිහට ඔක්කොම හොඳට කලවම් කරලා පියනෙන් වහලා අපි මේක චුට්ටක් වෙලා උයා ගන්නවා. ඉතින් ඒ අතරේ මේක හැඳි ගන්න අමතක කරන්න එපා. මොකද අපේ පහේ මිශ්‍රණය සමහර විට අඩියට අල්ලන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේක නිතර හැඳි ගාමින් තමයි අපි උයාගන්නේ. ඊළඟට තවත් ටිකක් වෙලා අපි මේ විදිහට මේක කලවම් කරලා පියනෙන් වහලා උයා ගන්නවා. ඉතින් මල්ගෝවා හදන එක රෙසිපීස් තියෙනවා. මම අද ෂෙයා කරන්නේ මම මල්ගෝවා උයන විදිය, කිරට උයන විදිය. ඉතින් දැන් ඔන්න අපේ මල්ගෝවා ටිකක් තැම්බිලායි තියෙන්නේ. ඉතින් ඊළඟට අපි එකතු කරගන්නේ මිටි කිරි වලින් අඩු කෝප්ප භාගයක් විතර. ඉතින් ඔයාට පුළුවන් ඔයා ගන්න මල්ගෝවා ප්‍රමාණත් එක්ක මේ දාන ස්පයිසස්, එකතු කරන පොල් කිරි ප්‍රමාණ වෙනස් කරගන්න. ඉතින් දැන් අපි එකතු කරමු අපේ කිරි ටික. මේ විදියට මිටි කිරි වලින් අඩු කෝප්ප භාගයක් විතර තමයි මම එකතු කරගත්තේ. ඊළඟට මම මේකට එකතු කරගන්නවා ගම්මිරිස් කුඩු. ඉතින් දැන් මේක මම කිරට හදන නිසා ගොඩක් සැර එකතු කරන්නේ නැහැ. මිරිස් එකතු කරන්නේ නැහැ. ඉතින් ගම්මිරිස් උනත් බොහොම පොඩි ප්‍රමාණයක් තමයි මම එකතු කරගත්තේ. ඉතින් දැන් මේක සාමාන්‍ය ගින්දරේ අපි තව ටිකක් වෙලා උයා ගන්නවා හැඳි ගන්න ගමන්. ඉතින් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. හරිම රස, හරිම ගුණ එළවලුවක් තමයි. ඉතින් අනිවාර්යෙන් ඔයත් හදලා බලන්න. ඉතින් ඔයා තාම මාව subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අදට එච්චරයි. ගිහින් එන්නම්. Thank you so much for watching. Bye bye.